කැලේ මහා සංස්කෘතික මංගල්‍යය ශ්‍රී නන්දධාතුන් වහන්සේ වෙනුවෙන් පවත්වන උත්තම පූජාවකට පැවැත්වෙන මහනුවර දළදා පෙරහැර මෙවරත් ඉතාමත්ම උත්කර්ෂවත් අඳුමින් පැවැත්වීමට මේ වෙනුවට සියලු කටයුතු සූදානමමින් පවතිනවා. විශේෂයෙන්ම මල්ලතු විහාරයේ මහානායක මහේපාණන් වහන්සේ, එවැගේම අස්සිරි පාසුවේ මහානායක මහේපාණන් වහන්සේගේ අනුශාසනා යටතේ, එවැගේම ගෞරවනීය මහා සංඝරත්නයේ අනුශාසනා යටතේ, වගේම අපේ දේවර්ණිල මෙතුමා, එවැගේම සතර දේවාලවල බස්නාහිර මෙතුමන්ලා ගේ ප්‍රධානත්වයෙන්, එවැගේම රාජ්‍ය නිලධාරීන් හැටියට මහනුවර දිසාපතිතුමා, ගඟවඩ කොමලේ ප්‍රාදේශීය ගාන්තිපතිතුමා සියලුම රාජ්‍ය නිලධාරීන්ගේ මැදිහත්වීම යටතේ, දනදා මාලිගාවේ සේවය කරන නිලධාරීන්, එවැගේම අනිකුත් සතර මහා දේවාලවල නිලධාරීන් සහ සියලුම ශිල්පීන් එක්ව ඒකාබද්ධ ජාතික පෙරහැරක් හැටියට මේ පැවැත්වෙන දළදා පෙරහැර හෙළේ මහා සංස්කෘතික මංගල්‍ය හැටියට හඳුන්වනවා. එවැගේම කිස්සිරි මෙවන් රජ කාලේ ඉඳලාම පැවැත්වෙන මේ මහා සංස්කෘතික මංගල්‍ය සියලුම රාජරාජ මහා මාත්‍යාදීන්ගේ දායකත්වය ලැබිලා තියෙනවා. සුවිශේෂී කාරණයක් වෙන්නේ මේ දළදා වහන්සේ වෙනුවෙන් පැවැත්වෙන උතුම් දළදා පෙරහැරට රාජ්‍ය නායකයා පෞද්ගලිකව සහභාගී වීම. ඒ වගේම අපි දන්න කාරණයක් තමයි දළදා වහන්සේ ලංකාවේ රාජ්‍ය කරපු සියලුම රාජධානිවලදී මොන තරම් දේවල් වලට මොන තරම් උපද්‍රව වලට රට මුහුණ දුවේ සිටියත් දළදා වහන්සේ වෙනුවෙන් කරන උපහාර සෑම වසරෙම පවත්වලා තියෙනවා. අන්න ඒ ආදර්ශය ගනිමින් මෙවරත් ඉතාමත්ම උත්කර්ෂවත් අන්දමින් මේ දළදා පෙරහැර පැවැත්වීම සම්බන්ධයෙන් ගරුතර මහා සංඝරත්නයට, ඒ වගේම දේව නිර්මිතමය ඇතුළු සතර දේවාල බස්නාහිර නිර්මිතමන්ලාට සියලුම රාජ්‍ය නිලධාරීන්ට මම බෞද්ධ කටයුතු කොමසාර ජනරාල් හැටියට මගේ ගෞරවනීය ස්තුතිය පිරිනමන්න කැමැතියි.